අප විද්‍යාලයට මේ වගේ ප්‍රවීණ දේශකතුමෙක් කැඳවලා විශිෂ්ටතම සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය කැකිරා මධ්‍ය විද්‍යාලයට. අපි ඉගෙන ගන්නා විටදී, අපි පාඩම් කරන විටදී අපි අනුගමනය කරන වැරදි ක්‍රියාමාර්ග වළක්වා ගනිමින් නිවැරදි ක්‍රියාමාර්ග අපි අනුගමනය කරන්නේ කොහොමද කියන ආකාරය පිළිබඳව එතුමන්ගෙන් අපිට විශාල සහයෝගයක් ලැබුණා. ඒ වගේම තමයි අපි අද දවසේ අලුත් පාඩම් කළ යුතු ක්‍රියාමාර්ග පිළිබඳ ඉගෙන ගත්තා. ස්ටඩි හබ්, WS question වගේ දේවල් ප්‍රධාන වෙනවා. ඉතින් අද දවසේදී කැකිරා මධ්‍ය විද්‍යාලයට පැමිණිලා ඔබතුමන්ගේ වටිනා කාලය අප වෙනුවෙන් විද්‍යාලයට මේ වගේ ප්‍රවීණ දේශකතුමෙක් කැඳවලා අපිට ගුරුහරුකම් දෙන්නට කටයුතු කරපු අප විද්‍යාලීය විදුහල්පතිතුමන්, ඒ වගේම නියෝජ්‍ය විදුහල්පතිතුමිය ඇතුළු මංජුල සර්, ජගත් සර් ඔබතුමන්ලාට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔබතුමන් අපිට වැඩසටහන අවසානයේදී කිව්වා පළාතේ විශිෂ්ටතම සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය කැකිරා මධ්‍ය විද්‍යාලයට අනිවාර්යෙන් ගත යුතුයි කියලා. අද පොරොන්දු වෙනවා ඔබතුමන් ඉදිරියේදීම අනිවාර්යෙන් අප එය කරන වග.